කොහොම වුණත් දැන් අපි කතා කරොත් ඉතින් ඩ්‍රූ සිලෝන් කියලා කියන්නේ නිරන්තරයෙන් පාරිභෝගිකයෝ කතා කරන නිෂ්පාදනයක් නේ. එතකොට ප්‍රමිතිය කියන දේ ඕනම රූපලාවණ්‍ය නිෂ්පාදනයකදී බලනවා සහ ඕනෑම කරුණකදී සලකා බලනවා. රූපලාවණ්‍ය කියලා කියන්නේ අනිවාර්යයෙන්ම සලකා බලන දෙයක්. මොකද මේක අපේ මූණට සහ ඇඟට තමයි ප්‍රතිඵල ලබා දෙන්නේ. එතකොට කසුන් රණතුංග මහත්තයා මේ වෙනකොට ජ්‍යෙෂ්ඨ උපදේශකවරයෙක් විදියට මේ ආයතනත් එක්ක බැඳිලා ඉන්නවා වස්ත්‍ර ගණනාව පුරාවටම. කොයි වගේ ප්‍රමිතියක් සහ කොයි වගේ තත්ත්ව සහතික වලින්ද රූ සිලෝන් පිදුම් ලැබලා තියෙන්නේ මේ විදිහට? ඔව්, අපේ ආයතනයේ තියෙන නිෂ්පාදන ක්‍රියාවලිය, ඒ වගේම තමයි ආයතනයේ නිෂ්පාදන සම්බන්ධව අපිට මේ වෙනකොට තත්ත්ව සහතික කිහිපයක්ම ලැබිලා තියෙනවා. ඉතින් මේ පළවෙනි එක ගත්තොත් අපිට ආයුර්වේද ඩිපාර්ට්මන්ට් එකේ තත්ත්ව සහතිකය ලැබිලා තියෙනවා. ඊට අමතරව GMP තත්ත්ව සහතිකය, ඊට පස්සේ HACCP තත්ත්ව සහතිකය, ඒ වගේම ISO 22000 තත්ත්ව සහතිකය, ඒ වගේම අපිට ඕගනික් තත්ත්ව සහතිකය ලැබිලා තියෙනවා. ඉතින් අර ඒ තත්ත්ව සහතිකත් එක්ක තමයි අපේ ප්‍රොඩක්ට් එක ඔක්කොම වෙළඳපොළට නිකුත් වෙන්නේ. ඒ වගේම අපි මේ තත්ත්ව සහතික ගැන වැඩිදුරටත් කතා කළොත් ආයුර්වේද ඩිපාර්ට්මන්ට් එකෙන් අපිට දීලා තියෙනවා අපේ නිෂ්පාදන ආයතනයට තත්ත්ව සහතිකයක්, අපේ නිෂ්පාදන ආයතනයේ ගුණාත්මක භාවය සලකලා තත්ත්ව සහතිකයක් ලබා දීලා තියෙනවා. එතනින් අනතුරුව GMP තත්ත්ව සහතික. ඉතින් GMP තත්ත්ව සහතික හම්බෙන්නේ අපිට හම්බ වෙලා තියෙන්නේ නිෂ්පාදන ක්‍රියාවලියේ තියෙන ගුණාත්මක භාවයට. ඉතින් නිෂ්පාදන ක්‍රියාවලිය කියලා සලකන්නේ අපේ නිෂ්පාදන ආයතනයේ තියෙන ගුණාත්මක භාවය, පිරිසිදුකම, සනීප ආරක්ෂක බව, ඒ වගේම තමයි අපේ සේවකයන්ගේ තියෙන පිරිසිදුකම, සනීප ආරක්ෂාව, ඒ කියන්නේ අපේ කර්මාන්ත ශාලාව තුළ වැඩ කරන අයගේ. ඉන් අනතුරුව ගත්තොත් අපේ භාණ්ඩ ඇසුරුම්කරණය, ප්‍රවාහනය වගේ දේවල් සඳහා අපි නියමිත ක්‍රමවේදයන් අනුගමනය කිරීම සලකලා බලලා තමයි ඒ තත්ත්ව සහතිකය ලැබිලා තියෙන්නේ. ඉන් අනතුරුව අපි කතා කළොත් අපේ ඕගනික් තත්ත්ව සහතිකය සම්බන්ධව ඕගනික් තත්ත්ව සහතිකය අපිට හම්බෙලා තියෙන්නේ අපේ නිෂ්පාදන සඳහා යොදා ගන්න අමුද්‍රව්‍ය 100%ක්ම කාබනික අමුද්‍රව්‍ය. ඉතින් ඒ හින්දා තමයි අපිට ඕගනික් තත්ත්ව සහතිකය හම්බ වෙලා තියෙන්නේ. ඕගනික් තත්ත්ව සහතිකයට අපේ නිෂ්පාදන වලට තියෙන කිසිම රසායනික ද්‍රව්‍යයක් අඩංගු වෙන නිෂ්පාදන සඳහා එයත් සම්පූර්ණයෙන්ම 100%ක්ම ඕගනික් දේවල් තමයි අමුද්‍රව්‍ය විදිහට අපි යොදාගන්නේ. ඒ වගේම කෘත්‍රිම රසායන ද්‍රව්‍ය, විෂ රසායන ද්‍රව්‍ය ශරීරයට හිතකර කිසිම දෙයක් අන්තර්ගත වෙන්නේ නෑ. ඉතින් ඒකෙන් තහවුරු වෙලා තියෙනවා අපේ නිෂ්පාදන කොතරම් ගුණාත්මක භාවයෙන් යුක්තද, ඒ වගේම තමයි කොච්චර අර මිනිස්සුන්ට සෞඛ්‍ය ආරක්ෂිත භාවයක් තියෙනවද කියන කාරණය. ඉන් අනතුරුව අපි ගත්තොත් මට තව පොඩි දෙයක් කතා කරන්න ඕනේ. මේ අපේ මේ කැප්සූල්ස් ගත්තොත් මේ කැප්සූල් එක අපි නිර්මාණය කරලා තියෙන ගොඩක් කැප්සූල්ස් ලංකාවේ තියෙන මේ නිර්මාණය, මේ කවර් එක නිර්මාණය කරලා තියෙන්නේ ගොඩක්ම ජෙලටින් වලින්. දැන් නමුත් අපේ කැප්සූල් එකේ කවර් එක නිර්මාණය වෙන්නේ වෙජිටබල් වලින්. ඉතින් අර ඒකෙම තේරෙනවා අපි කොච්චර මේ පාරිභෝගිකයාගේ තියෙන සෞඛ්‍ය ආරක්ෂිත භාවය ගැන හිතනවද, ගුණාත්මක අපේ ප්‍රොඩක්ට් වල තියෙන ගුණාත්මක භාවය ගැන හිතනවද කියලා. ඉතින් ඒ දේවල් එක්ක ඕනෑම පාරිභෝගිකයෙක්ට අපේ දේ, අපේ ප්‍රොඩක්ට් කිසිදු බයකින් සැකයකින් තොරව මිලදී ගන්න පුළුවන්. මොකද කිසිදු අතුරු ආබාධයක් නැහැ සහ අපේ ප්‍රොඩක්ට් වලට 100%ක් රිසල්ට් එකක් තියෙනවා. ඉතින් ඒ හින්දා බයකින් තොරව මේ අපේ වෙළඳපොළේ තියෙන මේ දේවල් අපි මිලදී ගන්න පුළුවන් ඕනම පාරිභෝගිකයෙක්ට. රූ සිලෝන් නිෂ්පාදන තමයි ඔබ මේ දකින්නේ. ඉතින් අපි රූ සිලෝන් ගැන තවත් කතා කරනවා. ඊට කලින් අපි කෙටි විරාමයක් ලබාගෙන එන්නම්. ස්වභාවික පැහැපත් සමකට රූ සපුව වඩවන දේශීය සන්නාමය රූ Ceylon fairness cream, fairness lotion, fairness capsule ඇතුළු දේශීය නිෂ්පාදන.